කොහෙද යන්නේ? මොකෝ කොණ්ඩේ මලකඩ කාලා වගේ. ආ මලකඩ කාලා වගේ නෑ මම දන්නවා. කෝ කවාට කොණ්ඩ බුල. කොණ්ඩ බුල නෑ. කොහෙද ගෙවල්? ස්ටේනි ආ WhatsApp message එක එනවනේ. ඒ විදිහට ඉන්න හරිද? මේක උපසංස්කෘතිය ඇතුලේ ඉන්න ආ. නැත්තම් යන්න පුළුවන්. යනවා යනවා. යකෝ. හෙලෝ. ආ මේ අර මේ නදීෂ නංගිද කතා කරන්නේ? ආ මේ ඔයාට ඉතින් මම මතකද දන්නේ නෑ අද අර මේ ෂූට් එකේ අද අර මේ බෑන් අයියා. අනේ නෑ පිස් අනේ පිස්සුද අනේ නෑ නෑ මං එහෙම සැර නෑ අයියෝ මේ පිස්සුද දන්නේ නැද්ද ඉතින් පොඩි ටව් කාන සීන් වෙනවා අයියෝ නෑ මැණික ඔයා බෝඩිමට ගියාද? ආ කාලාද ඉන්නේ දැන්? ආ හරි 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 පැටියෝ මං මේ කතා කරේ මේ ඕනි දෙයකට මේ සිරිමල් අයියේ ඉන්නවා හරිද? ඕනි දෙයක් හරිද කැම්පස් එක ඇතුලේ ඕනි වෙලාවක කෝල් කරන්න ඈ. ආ හරි පැටියෝ හරි බුදු සරණයි තෙරුවන් සරණයි. හරි හරි.